ලෙඩාට සහනශීලී පරිසරයක තියෙන්න ඕන මේ ඒ කොවිඩ් ආසාදනයේ තියෙනවා එක පැත්තක් ඒගොල්ලන්ගේ මේ පරිවෘත්තීය ක්‍රියාවලි හදිස්සි වෙලා වගේ මේ ඇඟේ ඒක අණුක මට්ටමින් වෙන ප්‍රශ්නයක් ඒ නිසා ඒගොල්ලන්ට කොහෙත්ම ගෙදරවට පස්සෙත් වැඩ කරන්න එහෙම දෙන්න එපා ඒගොල්ලෝ වැඩ කරන්න උත්සාහ කරයි ගෙදර ඒවා අස්පස් කරන්න ඒකට ඉඩ දෙන්න එපා කොහොම හරි ඒගොල්ලන්ට කියලා ඒක නවත්ත ගන්න ඕන. මොකද කොවිඩ් ආසාදනයේ ස්වභාවය ගොඩාක් පටකවලට ඒක බලපාලා තියෙන නිසා ඒ ගැන ප්‍රේසම් වෙන්න අවශ්‍යයි. ඊළඟට කොවිඩ් ආසාදනයේදී වෙන්නේ වෛරස් ආසාදනයට එහා පැත්තේ ප්‍රධාන ප්‍රතිශක්ති ආසාදනයක් ඇත්තම යුද්ධයක් ඇති වෙනවා මේ වෛරස් එක පෙනහල්ලට ඇතුළු වුණාමත් ගට් එකට අන්ත්‍රයට ඇතුළු වුණාමත් එතකොට ඒ අපේ ශරීරයේ තියෙනවා ස්වභාවික ප්‍රතිශක්තිය ප්‍රහාරකාණු සහ නිමාරකාණු කොවිඩ් ආසාදනය උත්සන්න වෙන්නේ දැන් පේන්න තියෙන විදිහට අර නිවාරක අණු අඩු අයට ආසාදනය උත්සන්න වෙනවා ඒකයි ප්‍රශ්නේ. ඉතින් මේ ගැන ඒ නිවාරක අණු විශේෂයෙන්ම නිවාරක අණු වලට බලපාන්නේ මේ ශරීරයේ තියෙන මේ විටමින් D ප්‍රමාණය. ඒක නිසා හැමෝම වැඩියෙන් විටමින් D ටිකක් අරගන්න එක හොඳයි. වැඩියෙන් කියන්නේ සතියකට ගන්න පුළුවන් ඩෝස් එකක් තියෙනවා 60000ක්. එහෙම නැත්නම් දිනපතා 3000ක් ගන්නත් පුළුවන්. විටමින් D ගත්තම අර ශරීරයේ අපේ ප්‍රතිශක්ති නිවාරක අණු ප්‍රමාණය හොඳ ගානට හැදෙනවා. විටමින් D ඌණ අයට ප්‍රතිශක්ති නිවාරක අණු මදි වුණාම ඒ කොවිඩ් ආසාදනය බරපතල ලෙස බලපානවා. ඉතින් දැන් අපි ඉරේලියේ හැසිරෙන ප්‍රමාණය අඩු නිසාත් අපේ ලයිෆ් ස්ටයිල් එක වැඩි හරියක් ගේ ඇතුලේ නිසාත් ඔය ඊළඟට අපි ගොඩක් LED ලයිට් එක ඉන්නවා නම් ගේ ඇතුළෙම එතකොට විටමින් D නිෂ්පාදනය වෙන්න කාලයක් නැහැ. ඒ මුලින් නිවාරණය සඳහා විටමින් D අවශ්‍යයි. ඊට පස්සෙත් ගෙදරාවට පස්සෙත් ලෙඩේ හැදිලා දිගටම විටමින් D යුතු ප්‍රමාණයක් ගැනීම අවශ්‍යයි. ඒ කාරණා ටික මතක තියාගන්න ඕන. එතකොට ගෙදර ආවට පස්සේ රෙස්ට් කරන්න ඕන. රෙස්ට් කරනවා ඒක මේ පුළුවන් තරම් දූවිලි වැකීමෙන් වළකින්න ඕන. මොකද පෙනහල්ල ආසාදනය වුණාම පෙනහල්ලේ ගර්ත අර මතකද දන්නේ ජීව විද්‍යාවේ පෙනහල්ලේ ගර්ත හරහා තමයි ඔක්සිජන් ඇතුල් වෙන්නේ. ඒ ගර්ත වලට වෙච්ච තුවාල තියෙනවා එන්ඩෝතීලියම් එපිතීලියම් එකට. එතකොට පෙනහල්ලේ කේශනාලිකා ඇතුලේ වෙච්ච තුවාල තියෙනවා එන්ඩෝතීලියම් එකට. ඒ කිසිසේත්ම ස්ප්‍රේ කරගෙන දුවිලි අවිස්සාගෙන ඉන්න පරිසරයක් හොඳ නැහැ. මොකද අර මම මේක දිගට කියන්නේ අපිට පේනවා මේ පෝස්ට් කොවිඩ් පේෂන්ට්ස්ලා ෆලෝ අප් කරනකොට ඒගොල්ලෝ ගෙදර ගිය ගමන් අර ලෙඩ වෙලා හිටිය කාලෙදී ඇති වුණු ප්‍රශ්න ඔක්කොම එක සැරේ විසඳන්න උත්සාහ කරනවා. ඒ කියන්නේ ඉක්මනට අස්පස් කරලා එහෙම කරන්න ඉඩ දෙන්න එපා. ඒ ලෙඩ වූ තැනත්තට සති 4ක්වත් එක තැන ඉන්න අවශ්‍යයි. එතකොට මේ කියන්නේ එක තැන ගැන පුළුවන් තරම් ඉතින් ඒක සලසන්න අවශ්‍යයි. එක තැන ඉන්නකොට ඉතින් බ්‍රීතිං එක්සර්සයිස් ගන්න අවශ්‍යයි. ඇඟපත මේ අතේ පායේ මසල්ස් ශක්තිමත් තියාගන්න අවශ්‍යයි. ඇඳේ ඉන්න ගමන්ම පාය දිග ඇරලා මේ අර මේ කකුලෙන් පාදයෙන් නිකන් අකුරු ලියනවා වගේ රයන්න ටයන්න ඒ කියන්නේ ඔබ ඇඳේ දිගාවෙල ඉන්න ගමන් මේ පාදෙන් අකුරු ලියනවා වගේ දේවල් කරොත් ඒ කියන්නේ පේශි ශක්තිමත් වෙනවා විතරක් නෙමෙයි පේශි ශක්තිමත් වෙන එකටත් වඩා අවශ්‍ය වෙන්නේ ඔබගේ ශිරාවල රුධිරය හොඳින් ගමන් කරන්න ගන්නවා. දැන් ඔබ අහලා ඇති ගෙදර හොඳ වෙලා ගෙදර ගිහිල්ලා සමහරව හදිස්සියේ මැරුණා කියලා. ඒකට හේතුව අර කොවිඩ් ආසාදනය එක්ක
අපේ ප්‍රතිශක්ති පද්ධතියට ප්‍රහාර එල්ලනවා වගේම අපේ ලේ කැටි කරන පද්ධතියත් වෙනස් වීම ඇති වෙනවා. ඒ නිසා දැන් වෛද්‍යවරු ඩිස්චාර්ජ් කරනකොට ලෝ ඩෝස් ඇස්ප්‍රින් එහෙම දෙනවා. ඒ වගේම කොළ පාට පලා වර්ග ගොඩක් කන්න ඕන කියලාත් කියනවා. දැන් මම මේ අද ටිකක් කිව්වේ කොවිඩ් ඉවරුණාට පස්සේ කොවිඩ් හැදෙන්න ඉස්සෙල්ලා සහ හැදුනට පස්සේ මේ මාතෘකාව වෛද්‍ය විද්‍යානුකූල වැඩි. ඒක වෙනමම කරන්න ඕන මාතෘකාවක්. ඒ ගැන මගේ ක්ලිප්ස් තියෙනවා කරලා මම ඒ වගේම මම ඩොක්ටර් ලලිත් මෙන්ඩිස් මගේ අවසාන නිලමය පෝස්ට් එක රජයේ වෛද්‍ය පීඨයක හෙඩ් ඔෆ් ඩිපාර්ට්මන්ට් ඔෆ් ෆාමකොලොජි. ඉතින් මම මේ ගැන ලිපියක් විද්වත් ලිපියක් ලියලා තියෙනවා කොලෙජ් ඔෆ් ජෙනරල් ප්‍රැක්ටිෂනර්ස් ශ්‍රී ලංකා. ඒකේ ඒක එවන්න පුළුවන් මට. ඒ වගේම මම අර කොවිඩ් හැදීමට ප්‍රථම කොවිඩ් හැදුනායින් පසු ඒ ආසාදනයන් ගැන එවන්න පුළුවන් මේ ක්ලිප්ස් එවන්න පුළුවන්. මට කරුණාකරලා එවන්න ඔබගේ WhatsApp නම්බරය. මගේ WhatsApp නම්බරය එකට කෝල් කරන්න එපා. WhatsApp නම්බරයක් විතරක් එවන්න. 076 313 4800 076 313 4800. ඉතින් මගේ ආටිකල් එකක් තියෙනවා කොවිඩ් රිකවරි කියලා. කොවිඩ් සූනාට පසු ගෙදර අය මොනවද කරන්න ඕනේ? ලෙඩා මොනවද බලා ගන්න ඕනේ? ඒක එවන්නත් පුළුවන්. ඒකත් කරුණාකරලා මේ මට WhatsApp එකට එවුවොත් ඒක එවන්න පුළුවන්. මගේ ඇප් එකක් තියෙනවා Golden Nuggets කියලා. ඒකේ මගේ විද්වත් දේශන මේ ගැන 258ක් විතර තිබෙනවා. ඒක එවන්නත් පුළුවන්. නැත්නම් ඒක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. Golden Nuggets ඩොක්ටර් ලලිත් මෙන්ඩිස්. Google එකෙන් හරි App Store එකෙන් හරි. දැන් මගේ දැන් තව ටිකක් මේ ගැන දැනගන්න තියෙන්නේ මේ අපේ කුරුඳු වල සිලෝන් සිනමන් ඇල්ඩිහයිඩ් කියලා ද්‍රව්‍යයක් තියෙනවා. ඒකෙන් පර්යේෂණ කළා තිබෙනවා. ඒ කුරුඳු දාලා තේබීම සහ ගොඩක් තේබීම කොහොමත් ඒ පෙනහල්ලේ ආසාදනය ඉක්මනින් අඩු කරගන්න හේතු වෙනවා. තේවල જાතියක් තියෙනවා ක්වැසිටින් කියලා. ඉතින් ඒ ක්වැසිටින් සහ කුරුඳු ගැනීමත් මේ දැන් ඒ කියන්නේ වෙස්ටර්න් විශ්වවිද්‍යාලවල සිඩ්නි යුනිවර්සිටි එකේ නෙදර්ලන්ඩ්ස් වල එහෙම මේ ගැන පර්යේෂණ කරලා තියෙනවා. ඉතින් කුරුඳු ඒකේ තියෙන ද්‍රව්‍යයට කියන්නේ සිලෝන් සිනමන් ඇල්ඩිහයිඩ් කියලා. මොකද ලංකාවේ පමණ ප්‍රසිද්ධ නිසා කුරුඳු වලට. ඉතින් දැන් අපි ඩිජිටල් මාතෘකාවට බහිමු. දැන් ළමෙක් ඕනවට වඩා ඩිජිටල් තිරේ හිටියොත් දැන් ප්‍රශ්නේ මේකයි. ප්‍රශ්නේ මගේ PowerPoint එක එවන්නද කියලා මම මේ කල්පනා කරන්නේ. දරංජේ මේක ස්ක්‍රීන් එකේ දැම්මේකද? මම පටන් ගන්නම් කෝකටත්. ඩිජිටල් ප්‍රශ්නේ මේකයි. හැම ළමෙක්ම හිතාමතා කටයුතු කරන්න ඕන. මගේ WhatsApp නම්බර එක 076 313 4800 076 313 4800. දැන් අපිට අවශ්‍ය මොකද්ද ඩිජිටල් ස්ක්‍රීන් එක ගැන? ඒ ළමයා පාඩම සඳහා ඩිජිටල් ස්ක්‍රීන් එක පාවිච්චි කිරීම, අනිත් දේවල් සඳහා ඩිජිටල් ස්ක්‍රීන් එක පාවිච්චි නොකිරීම. ඉතින් මේකට දෙමව්පියෝ මැදිහත් වෙන්න අවශ්‍යයි. අනිත් එක තමයි මේ හුඟක් පික්සල් PPI පික්සල් per inch සාන්ද්‍රණය වැඩි ෆෝන් එකක් දෙන්නේ නැතිව පරණ ලැප්ටොප් එකක්. ඒ කියන්නේ LED ස්ක්‍රීන් එක නැති ලැප්ටොප් එකකින් කරනවා නම් ළමයාගේ මොළයට පික්සල් සහ බ්ලූ ලයිට් ඇතුල් වෙනවා අඩුයි. LED ස්ක්‍රීන් එක එක ලැප්ටොප් එකකින් කරාම ටිකක් පික්සල්ස් ඇතුළු වෙනවා වැඩි. හැබැයි කොහොමත් ලැප්ටොප් එක වැඩිය හොඳයි iPad, tab, ස්මාර්ට්ෆෝන් වලින් කරනවට වඩා.
ඒ නිසා මේක ඔන්ලයින් පාඩම් දිගු කලක් තිබෙන නිසා ලැප්ටොප් එකක් ඒ සඳහා වෙන් කරන්න වෙයි. අනිත් එක ගොඩක් ලැප්ටොප් වල තිබෙනවා බ්ලූ ලයිට් එක නවත්තන්න පුළුවන් ගැජට් එකක්. ළමෙක් පාඩම් කරන්න ඕන ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එකෙන් හිතාමතා. එතකොට ළමෙක්ගේ අපෙත් එහෙමයි. ළමෙක්ගේ අපේ පැයක් ගත වෙන්නේ පළවෙනි මිනිත්තු 45 ඒ කියන්නේ ආරම්භය, තරණය, සාර්ථක නිමාව, අවසාන ඉලක්කය සම්පූර්ණ කිරීම සහ well done reward. ඕකට මිනිත්තු 45ක් යනවා. ළමෙක්ට පුහුණු කරන්න ඕන පැයෙන් පැය ජීවත් වෙන්න ටයිම් ටේබල් එකක් හදලා. ඒ සඳහා තාත්තම උදේ නැගිට්ටම ළමයා එක්ක පොඩි සාකච්ඡාවක් කරලා කියන්න ඕන පුතා හරි දුව හරි මේක තාත්තා තමයි කරන්න ඕනේ. පුතා හරි දුව හරි මේ 8 ඉඳලා අපි ටයිම් ටේබල් එක හදමු කියලා හැමදාම පොඩ්ඩක් ටයිම් ටේබල් එක ලියන්න ඕන ළමයා එක්ක. 8 ඉඳන් 9ට මොනවද කරන්නේ 9 ඉඳන් 10ට. ඒ කියන්නේ හැමතිස්සෙම පාඩම් නෙමෙයි. 12ට කෑම, එතකොට 12 ඉඳන් 1ට සෙල්ලම් කිරීම හරි 1 ඉඳන් 2ට ඒ ටයිම් ටේබල් එකට දාන්න හැන්දෑවේ සෙල්ලම් කිරීම, ගාඩන් එකට වතුර දැමීම, එතකොට බලු පැටියෙක් ඉන්නවා නම් එයාත් එක්ක සෙල්ලම් කිරීම, තාත්තා එක්ක ක්‍රිකට් ගැහිම. ළමෙක් ඩිජිටල් ස්ක්‍රීන් එකෙන් ගලවා ගන්න නම් තාත්තා එකට මැදහත් වෙන්න ඕන. මොකද තාත්තා මේ අම්මා දෛනිකව සුරක්ෂිත කරනවා. අභියෝගයක් ආවම ඒකට මුහුණ දෙන්න ඕන තාත්තාගේ මැදහත් වීමෙන්, තාත්තාගේ නායකත්වයෙන්. එහෙම තමයි ළමයි අභියෝග ජයගන්නේ. තාත්තා එක අම්මා පිටට පවරලා ඇඟ බේර ගන්න බෑ මේ ඔයාගේ පුතා කියලා එහෙම කියන්න බෑ. අභියෝගයක් ආපු ගමන්, සීමාව කැඩුණු ගමන් තාත්තා ඒකට මැදිහත් වෙන්න ඕන මැදහත් කරුවෙක් ලෙස. මේක විසඳන්න පුළුවන් කියන අර්ථයෙන්. එතකොට අපි මේ අවස්ථාවේදී දැන් මේ ළමයින්ගේ මාතෘකාවෙන් මම ඉවත් වෙලා තාත්තලා අම්මලාට පොඩ්ඩක් කතා කරන්නේ. එතකොට අපි හැමෝටම තිබෙනවා චරිතාංග 7ක්. එයින් පළවෙනි එක තමයි imaginative, speculative, intuitive. අනාගතය ගැන මොකක්ද ඒකට අපි කියන්නේ imaginative. ඉදිරි වැඩපිළිවෙල. අපේක්ෂාව කියමුද? අපේක්ෂාත්මක දැක්ම. ඒක තාත්තම තමයි දෙන්න ඕනේ. අම්මට දෙන්න බැරි නැහැ. ඒක තාත්තා දීලා අපේක්ෂාත්මක දැක්කෙන් කොච්චරක් කළ හැකිද කොච්චරක් කළ නොහැකිද කියලා ළමයා එක්ක තීරණයක් ගන්න ඕන. ඉතින් සමහර ළමයි දක්ෂයි ගණිතයට, කළමනාකරණයට. සමහර ළමයි දක්ෂයි ආර්ට්, මියුසික් වලට. ඒක දැනගන්න ඕන මේ ඩිජිටල් ස්ක්‍රීන් එකට අදාළ විෂයක්, විෂයන් තේරීමේදී අදාළ විෂයක්. එතකොට හැම ළමෙක් තුළම අපි තුලත් තිබෙනවා entrepreneurial, managerial, technical කියලා පැතිකඩ 3ක්. ව්‍යවසායදායක ප්‍රොජෙක්ට් එකක් ඉදිරියට කරගෙන යන්න. managerial මේකෙන් කොච්චරක් කරගන්න පුළුවන්ද? technical ඒකට අවශ්‍ය තාක්ෂණික නිපුණතාවය. දැන් අපි දන්නවා මේක අපි උයන්න ගියත් ගණිත ගුරුවරයා වුණත් මෙතන මම හිතන හැටියට අධ්‍යාපන ක්ෂේත්‍රයේ ගොඩක් නෝන මහත්තුරුන් ඉන්නවා, වෙන ක්ෂේත්‍රවල අයත් ඉන්නවා. ඔබගේ ක්ෂේත්‍රයේ මොකක් වුණත් ඔබ තුල ක්‍රියාත්මක වෙන ත්‍රිකෝණයක් තිබෙනවා. ත්‍රිකෝණයේ පැතිකඩ 3ක් තියෙනවා. entrepreneurial ඒක ඉදිරියට ගෙන යාම. කොච්චරක් ඒක කර හැකිද? managerial ඒක වර්තමානයේ කළමනාකරණය කිරීම. තාක්ෂණය, තාක්ෂණික පැත්ත ඒකට අවශ්‍ය තාක්ෂණික දැනුම. දැන් මේක ඉලෙක්ට්‍රිෂියන් කෙනෙක්ටත් අදාළයි, ගුරුවරයෙකුටත් අදාළයි, ජීఏ කෙනෙකුටත් අදාළයි. හැම ක්ෂේත්‍රයකටම කොයි මට්ටමේදී වුණත් ඕක අදාළයි. ඉතින් ඔබ පොඩ්ඩක් පුතා එක්ක වැඩ කරනකොටත්, දුව එක්ක වැඩ කරනකොටත් බලන්න ඕන එයාගේ entrepreneurial පැත්ත කියන්නේ අපේක්ෂාත්මක ඉදිරි දැක්ම හොඳද? දැන් ළමෙක්ට හැමතිස්සෙම බැන්නොත් සහ තාත්තා ළමයා එක්ක එකට හිටියේ නැත්තම් අපේක්ෂාත්මක ඉදිරි දැක්ම හරිම අමාරුයි ළමයට ගන්න. කෙසේ හෝ මනුෂ්‍ය දිවියේදී
මිනිස් අපිව සැලසුම් කරලා තියෙන්නේ තාත්තා තමයි අපේක්ෂාත්මක ඉදිරි දැක්ම දිය යුත්තේ දිය හැක්කේ. අම්මා තමයි කළමනාකරණයේදී ගොඩක් මැදිහත් වෙන්නේ. මොකද ගෙදර කළමනාකරණය කරන්නේ අම්මා. බඩු ලිස්ට් එක, ගෙදරට ඕනේ ඒවා, කෑම කන වෙලාව යන ආදී දේවල්. ඒවා වැදගත් කළමනාකරණයක්. දැන් තව එකක් තමයි හාවර්ඩ් විශ්වවිද්‍යාලය ගවේෂණයක් කරා ගෙදර වැඩට උපකාර කරන ළමයි undergraduate studies වැඩි හොඳට කරනවා කියලා. ඉතින් මොකද හාවර්ඩ් එකට එහෙම එකක් කරන්න සිද්ධ වුණේ ළමයි ගෙදර වැඩ කරන්නේ නැති නිසා. එහෙම තත්ත්වයක් උද්ගත වෙලා තිබෙන නිසා. ඉතින් මේ ළමයින්ව ගෙදර වැඩට සහභාගී කරගන්න ඕන. එතකොට තව ත්‍රිකෝණයක් තිබෙනවා. අපේ දීමනාවට තිබෙන අනුග්‍රහය හෙවත් දීමනාවක් ලද දෙයක් නේ. ඒකට අනුග්‍රහයක්, ස්තුතිවන්තකමක්, කෘතවේදී භාවයක් අවශ්‍යයි. දීමනාව, thank you ගතිය, දීමනාවේ ප්‍රමාණය. ඒකත් අපි තුල වැඩ කරන තේමාවක්. දැන් ළමයින්ටත් මේක කියලා දෙන්න ඕන. ඒක දීමනාව කියන්නේ ලද දෙයක්. ඒකට කෘතවේදී ප්‍රසාදයක් තියෙනවා. නැත්නම් මේ කාලේ ළමයි හැම එකම ක්‍රිටිසයිස් කරනවා. useless, teacher useless, scam, stupid ඔහොම වචන පාවිච්චි කරනවා. ඒගොල්ලෝ පමණ දැන කතා කරනවා. හැම එකම දන්නා වගේ කතා කරනවා. එතකොට ඒකට තරහ වෙලා බෑ. ඒ මේ කාලීන පාරම්පරික ගතියක්. ඒකට මුණ දෙන්න තාත්තා ක්‍රමවේද හොයන්න ඕන. ඉතින් මම මේ ටික ගොඩක් කිව්වේ අර අපේක්ෂාත්මක ඉදිරි බැල්මේ දීමනාව. ගොඩක් අය ඒ ගැන හිතලා නැහැ. ඒකයි මම ඒකට ගොඩක් වෙලා ගත්තේ. ඒක මේ දන්නේ නැති විෂයක් නිසා ගොඩක් වෙලාවට ඒකට ටිකක් කාලෙ ගත්තට කමක් නැහැ කියලා මට හිතුනේ. එතකොට ඔබ ළමයාගේ කළමනාකරණය කරන දෙවන සහ ඔබත් මේක ගැන බැලිය යුතුයි. හැම වයසෙදිම මේක අදාළයි. දෙවන එක තමයි ඩාකෝනිය හැවත් සේවක ගුණය. ඒ කියන්නේ ඕනෑම වෙලාවක අන්‍යයෙකුට උපකාර වීමේ උපස්ථායක ගුණය. ඒ කියන්නේ ආයතනයේ ප්‍රධානියා වුණත් කවුරු කාට හරි වමන යනවා නම් ටක් ගාලා නැගිටලා හැන්කචීෆ් එකක් දෙනවා. ඒක පොඩ්ඩක් දැන් තේරෙනවාද? ඒ සේවක ගුණය ප්‍රගුණ කළ යුතුයි. මොකද මේ ලිස්ට් එකේ මුලින්ම තියෙන්නේ අපේක්ෂාත්මක ගුණය. එක විදිහකින් කියනවා නම් අපේක්ෂාත්මක ගුණය කියන්නේ අහසේ මාලිගා තැනීම. එකම දේ මාලිගාව තනන්න මේ අතිවාරමක් ඕන. මාලිගාව හිත ඇත්නම් පත කුඩාද පතේ තරමට හිතත් හදා ගන්න ඕන. ඒක ප්‍රතිවාත සම්බන්ධකමක් තිබෙනවා. ඉතින් ඒකට යෙදෙන අතර අර සේවක ගුණය කියන්නේ ඕනෑම දෙයකදී to be a servant leader. ඒ සේවක ගුණය ළමයාගේ පොඩි කාලෙම පුරුදු පුහුණු කළ යුතුයි. බැඩේ ඒක උගන්වන්න බෑ. ඒක එයා දකින්න ඕන තාත්තගෙන්. දැන් ආයෙත් මම මේ තාත්තගෙන් කියන්නේ අම්මා හැමතිස්සෙම සේවය කරනවා. උයනවා, බත් ලෑස්ති කරනවා. අම්මා ෆුල් ටයිම් ටීචර් කෙනෙක් වුණත්, ෆුල් ටයිම් මැනේජර් කෙනෙක් වුණත්, ෆුල් ටයිම් ඔෆිස් එකක වැඩ කරනවා වුණත් අම්මා ගෙදර ගිය වෙලාවෙ ඉඳන්ත් වැඩ. එතකොට තාත්තා පුතා සේවක ගුණය දකින්නේ තාත්තා ඒගොල්ලෝ එක්ක සේවක ගුණයෙන් වැඩ කරනකොට. ඒක සේවක ගුණය. serving. තුන්වෙනි එක teaching. ඒ කියන්නේ හැමෝම ටීචර්ස්ලා නොවුනට අපි හැමෝටම ඉගෙන ගත හැකි ඉගැන්විය යුතු දේවල් තිබෙනවා. එතකොට ළමෙක්ගේ මේ ඉස්කෝලේ වැඩවලට තාත්තට ගණිතය උගන්වන්න පුළුවන් නම් ටිකක් සම්බන්ධ වීම අවශ්‍යයි. මොකද මේ කාලේ ඔන්ලයින් නිසා පාඩම් අමාරුයි. මේ කාලේ ගොඩාක් පාඩම් වලට ගොඩක් අය විශේෂයෙන් යොමු වෙනවා. පාඩම ළමයට වැදගත් දෙයක්. එතකොට ළමයාව ශික්ෂණයට ගෙනෙන්න, හොඳ චර්යාවට ගෙනෙන්න ළමයාගේ පාඩමට සම්බන්ධ වීම අවශ්‍ය දෙයක්. ඒ නිසා අර ඉගැන්වීමේ කටයුතු ගැන ටිකක් හොඳ ටියුෂන් මාස්ටර්ලා ඉන්න පුළුවන්. අම්මත් තාත්තත් යෙදීම අවශ්‍ය දෙයක්. ඒක ළමයාට මේ අනිත් දේවල් උගන්වන්න ප්‍රයෝජනවත් වෙනවා. නැත්නම් ඒගොල්ලෝ හිතනවා තාත්තලා විද්‍යාව දන්නේ නැහැ. මේගොල්ලෝ ජුරාසික් පාක් එක කාලේ ඩයිනෝසාර්ලා මුකුත් දන්නේ නැහැ. විද්‍යාව දන්නේ අපි තමයි කියලා ඒගොල්ලෝ හිතින් ඔඩු වෙලා මෝඩකමට රැවටෙනවා. ඒ නිසා තාත්තලා අම්මලා විද්වත් වෙන්න අවශ්‍යයි. ඔබ
පුරුද්දක් හැටියට ළමයාට ඉගැන්විය හැකි විෂයක් ඔබ ටිකක් පුහුණු වෙන්න අවශ්‍යයි. ඔක්කොම ටියුෂන් මාස්ටර්ට දාලා ඉන්න එපා. එතකොට ඒ ඉගැන්වීම, ගුරුකම පිළිගැනීම, ඉගැන්වීමට ළමයාගේ හිත හැදීම. හතරවෙනි කාරණාව කෝචින්. හතරවෙනි කාරණාව උපදේශනය කියන්නේ ඉගැන්වීම නෙමෙයි. ඇත්තම කෝචින් කියන්නේ සම්‍යශීලී ලෙස ළමයාට ලං වී එයාට වැරදෙන ඒවා හරි ගැස්වීම. ප්‍රතිෂ්ඨාපනය අන දෙන්නේ නැතිව ළමයා එක්ක යෙදීමෙන් වැරදෙන දේවල් හරි ගැස්වීම. ඒකට කියන්නේ බානබස් කියලා. ඒ කියන්නේ ළමයාට සහනශීලී වැරදුනාම ප්‍රතිෂ්ඨාපනය වුණාම කොහොමද ඒක ගොඩ ගන්නෙ? ඒ කියන්නේ කෝච් කෙනෙක් ක්‍රිකට් ගහනවා නම් ගහලා පෙන්නනවා ස්ට්‍රෝක් එක. ඒතකොට අපි බෝලේ එල්ලලා ක්‍රිකට් බෝලේ එල්ලලා බැට් ඇන්ඩ් පැඩ් එක අතරේ ඉඩ නැතිව කොහොමද මෙහෙම ගහන්නේ කියලා පෙන්නනවා. ඉතින් ඒක තමයි ළමෙක් එක්ක ඒකටත් ඉතින් ආයෙත් මම කියන්න තියෙන්නේ අම්මත් වැරදි හරි ගස්සනවා තමයි. තාත්තත් කෝචින් වලට එළඹෙනවා. එතකොට පටන් ගන්නෙ ඔයාට එදත් කිව්වා දැන් 4 සැරයක් කිව්වා. එහෙම බෑ. පටන් ගන්නෙ වැරද්ද කියලා නෙමෙයි. පටන් ගන්නෙ ඉදිරිය හරි දේ කොහොමද ඉදිරියට කරන්නේ. මොකද මිනිස්සු කැමති පහුගිය වරද ආවර්ජනය කරනට වඩා ඉදිරියේ හරියට කිරීමට යොමු වීම. දැන් පසුගිය වරද පෙන්වා දෙන්න ඕන. හැබැයි පටන් ගන්න එතනින් නෙමෙයි. පටන් ගන්න වැරද්ද ප්‍රතිෂ්ඨාපනය කරලා ඉදිරි දර්ශනයකින් තමයි පටන් ගන්න. ඒක තමයි මේ උපදේශක කියන කෝච් කියන එක්කෙනාගේ වැදගත්කම. ඒක පිටායට පවරන්න බෑ. ලොකු බරපතල ප්‍රශ්න ආවොත් ළමයා ගොඩක් ලොකු වුණාට පස්සේ දැන් ගොඩක් අපේ එම්පැතික් ලර්නින් සෙන්ටර් එකට එනවා දෙමව්පියෝ ළමයින්ට වැරදිලා ළමයි ගොඩක් ඩිජිටයිස් වෙලා ගෙදර එක්ක රණ්ඩු වෙනවා ආරාමයේ වෙලා එනවා. ඒකෝර අපි පුළුවන් තරම් ඒව හරි ගස්සනවා. හැබැයි ළමයින්ට ගොඩක් වැරදින්න ඉස්සෙල්ලා දෙමව්පියන්ගේම ක්‍රමවේදයක් තිබුණොත් නේද? ඒක හැමදාම හවස 7ට හැපි ෆැමිලි අව. ප්‍රීතිමත් පවුලේ පෑ තමයි හවස 7ට තිබෙන්නේ. එතකොට ඒ මොකද ඒක ඊටාම අවශ්‍ය දෙයක් ළමෙක්ට දෙමව්පියෝ එක්ක ඒ පැයට එක්කව වීම. මට මිනිත්තුවක් දෙන්න මගේ චාර්ජර් එක දාගන්න ඕනේ. Take from the front, huh? Take from her, open who is that? Comforter. Okay. Sorry, මට පොඩ්ඩක්. ඉතින් මම කතා කර හිටිය අර කෝච් කෙනෙක් වීම ගැන ඊළඟ එක ළමෙක් ගැන දැනගන්න ඕන. ළමෙක්ගේ 7 facilities චරිතාංග 7ක්. ඒවා තාත්තලටත් තියෙනවා අම්මලටත් තියෙනවා. ඊළඟට දැනගන්න ඕන එක මුදල් පරිහරණය කිරීම. එතකොට ඒක මේක වැඩිමහල්ලන්ට තමයි අදාළ. පස්වෙනි එක ඒ කියන්නේ ඔබ උපතින් පොහොසත් වුණත් උපයගෙන පොහොසත් වුණත් ඔබගේ ධනයෙන් 50%ක් ඔබගේ ආයෝජනයට ඉතුරු 50% අනිත් අයට ජීවනෝපායන් නිෂ්පාදනය කිරීම සඳහා. එහෙමයි වැඩ ක්ෂේත්‍රයේ දිනු වෙන්නේ. ඒකයි ඒ ඉලක්කෙන් තමයි අපි ළමයින්ටත් පොඩි කාලෙම මුදල් පරිහරණය උගන්වනවා. මුදල් කල්පනාකරණය වන්නනෝ මොන වුණත් මුදල් වැදගත් මාතෘකාවක්. ඉතින් අද මට මේ ඔක්කොම දිගට කරන්න බෑ. ඔබලා ගවර්නර් ඔෆිස් එකේ ගොඩක් වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේම ගොඩක් වැදගත් නිලධාරි මහතුරු ඉන්න නිසා මම හිතුවා කොවිඩ් වලින් පටන් අරගෙන ඒක කාලීන මාතෘකාවක් මේක ටිකක් පළලට කරන්න ඩිජිටල් ඔන්ලයින් එකට අමතරව කියලා. එතකොට 6 වෙනි එක ලීඩර්ෂිප් ක්වොලිටි එක. ලීඩර්ෂිප් කියන්නේ අනෙත් අයට ප්‍රස්තාවත් ස්පේස් කියන්නේ මොකද්ද? අවකාශයක් ලබා දීම. ඒක තමයි ලීඩර්ගේ ක්වොලිටි එක. නායකත්ව ගුණය කියන්නේ ළමයාගේ ප්‍රස්තාවත් ළමයාගේ අවකාශයත් එන්න ලොකු කිරීම.
ප්‍රස්තාව කියන්නේ යුතු වෙලාවට යුතු දේ බීම. එහෙම උනේ නැත්නම් ඒගොල්ලෝ කලකිරෙනවා. මේ પરම්පරාව ලීසින් කලකිරෙන પરම්පරාවක්, පටන් ගත්තදී ඉවර කරගන්න අමාරු પરම්පරාවක්. මම ඒකට ඩිජිටල් හේතු තව ටිකකින් කියන්නම්. එතකොට ඒ නායකත්ව ක්වොලිටි එක. අවසාන 7 වෙනි ක්වොලිටි එක ළමෙක්ගේ ඔබ ගුණ වගා කළ යුතු mercy. කරුණා පෙරදරි ක්‍රියා. ඒ කියන්නේ අපි ડોක්ටර්ස්ලා නර්සස්ලාට මේක ඉතාම අවශ්‍යයි, හැම වෘත්තියකම තිබෙනවා. ඒ කියන්නේ අපිට ප්‍රස්තා එනම මිනිස්සුන්ට ලැබෙන්න යුතු නැති, එහෙම නැත්නම් සුදුසුකම් නැති දේවල් ලබා දීම. ඒකයි කරුණාව කියන්නේ. ඒකත් ළමයට උගන්වන්න ඕන. මොකද මේගොල්ලෝ ටික ටික ෆේරෝස්ලා වෙනවා. මේ ඩිජිටල් ස්ක්‍රීන් එක ගහනකොට ඔක්කොම ඩිජිටල් ස්ක්‍රීන් එක හරියට අකුරටම හරිනේ. එතකොට ඒගොල්ලෝ හිතනවා ඒගොල්ලොත් ඔක්කොම අකුරටම හරි කියලා. එතකොට ඒගොල්ලෝ හිතනවා මේ අපිට කිසි දෙයක් වැරදෙන්නේ නැහැ කියලා. ඒ වගේ ඒගොල්ලෝ කතා කරනවා. එතකොට ඒගොල්ලන්ට කරුණාව කියන එක ඇත්තෙම නැහැ. මේ ඇත්තෙම නැති වෙනවා. අර ගේට්ටුව ළඟට එන මොන හරි ඉල්ලගෙන එන අය දැන් මේ කොවිඩ් කාලේ ගොඩක් එක ඉල්ලගෙන එනවා. ඒ ඉල්ලගෙන එන අයට සැර දානවා, තියෙන පොඩි බලය පානවා. මේක ඩිජිටල් ස්ක්‍රීන් එක භාවිතා කරනකොට පොඩි වයසේ ඉඳලම අනිවාර්යයෙන්ම වෙන ප්‍රශ්නයක්. ඉතින් මම මේ ෆැකල්ටිස් 7 ගැන කිව්වා. දැන් මම ආයෙත් යනවා උදේ 7ට තාත්තා ළමයෙක් ඉඳගත්තම ටයිම් ටේබල් එකක් හදන්න ඕන. මේක හැමදාම කරන්න ඕන. ඒක ස්ට්‍රික්ට් ටයිම් ටේබල් එකක් නෙමෙයි. ඒක මේ බොහොම තදයට හදන ටයිම් ටේබල් එකක් නෙමෙයි. ළමයෙක් ඔබ සුහදශීලී වන ලෙස තමයි මේ ටයිම් ටේබල් එක කරන්නේ. මේ ඒකයි ඒකේ අදහස. තාත්තයි පුතයි, තාත්තයි දුවයි, තාත්තා ගෙදරින් පිටත් වීමට ප්‍රථම පොඩි ඉන්වෙස්ට්මන්ට් එකක්, ආයෝජනයක් දානවා මුළු දවසටම. ඇයි ඒක අවශ්‍ය? නැත්නම් ළමයා ඉන්නේ පික්සල් ස්ක්‍රීන් එකේමයි. අම්මත් ගෙදර නැත්නම් ඒක වැඩිම වෙනවා. අම්මා ගෙදර හිටියත් පික්සල් ස්ක්‍රීන් එකේ රජ්ජුරුවෝ ඉබේම පාරාව වෙනවා. එයා I am the lord of all I survey වෙනවා. මම කරන ඔක්කොගේම ලොක්කා මම වෙනවා. මම ඒකට කියන්නේ මොනාකිනිසම් කියලා. I am the monarch of all I survey. කොහොම හැම දෙයකම රජ්ජුරුව මමයි. මොකද ඒගොල්ලෝ ඩිජිටල් ස්ක්‍රීන් එක ගැන ගේම්ස් ගහනවා, අරවා මේවා. දැන් මම මේ කියන්නේ ගේම්ස් වලින් එන ප්‍රචණ්ඩත්වය වෙනම ප්‍රශ්නයක්. ඊළඟට පික්සල් ස්ක්‍රීන් එකේ එනකොට අසභ්‍ය දේවල් මතුවීම වෙනම ප්‍රශ්නයක්. යාළුවෙක් කවුල මොනවා කතා කරනවද කියලා යම් විදිහකින් සුපර්වයිස් කරන විදිහක් තියෙන්න ඕන. පික්සල් ස්ක්‍රීන් එකේ පැය ගණන් ළමෙක්ව දාලා නිකන් ඉන්න දෙන්න බෑ. ඉතින් පොඩ්ඩක් ආච්චි හරි සීයා හරි ඉන්නවා නම් එහෙමත් පුළුවන්. සමහර දෙමව්පියෝ ළමයි එක්කම කතා කරලා මේ ඒගොල්ලන්ගේ පික්සල් ස්ක්‍රීන් එක තාත්තගේ ස්ක්‍රීන් එකට එන විදිහට ඔන්ලයින් ක්‍රමයක් හදා ගන්නවා. ඒක ළමයි එක්ක කතා කරලා කියන දේ ඒක හොඳ දෙයක්. මොකද ළමෙක් විවාහ වෙලා ගෙදරින් යනකම් ඔබට අධීක්ෂණයක් තිබෙනවා. මොනවා වුණත් ළමෙක් ප්‍රාථමික ඒ කියන්නේ O level A level ඉවර වෙනකම් ඔබට අධීක්ෂණයක් තිබෙනවා. මම ඔබට බැගෑප බොහොම උමනාවෙන් ඉල්ලනවා ළමෙක් A level කරන්නම අවශ්‍යයි. එහෙම නැත්නම් O level ඉවර වෙලා NVQ යන්න අවශ්‍යයි. O level වලින් ඩිග්‍රී ප්‍රෝග්‍රෑම්ස් වලට දාන්න එපා. ළමෙක්ට අවුරුදු 14ක් සාමාන්‍ය ඉස්කෝලේ ඉගෙන ගැනීම, අවුරුදු 13ක් යාළුවෝ ඇති කර ගැනීම, ඒක ජීවිත කාලීන යාළුවෝ වෙනවා. ඒගොල්ලෝ O level ඉවරනාම තාම පොඩි ළමයි. කිසිම වැදගත් සම්බන්ධතා ඇති කරගෙන නැහැ. දීර්ඝ කාලීන මිත්‍රකම් ඇති කරගෙන නැහැ. A level නොකිරීම හරි පාඩුවක්. දැන් අපි දන්නවා සමහර ළමයින්ට A level කරන්න හැකියාව නැති වෙන්න පුළුවන්. එතකොට අපි හොඳ NVQ පාඩමකට ඒගොල්ලන්ව දාන්න ඕන. ලංකාවේ NVQ program එක one of the world's best programs. මේ ගැන මම හිතන්නේ ගවර්නර්ගේ ඔෆිස් එක තව මැදිහත් වෙයි කියලා. මේක ඉතාම හොඳ ප්‍රෝග්‍රෑම් එකක්, ලංකාවේ NVQ ප්‍රෝග්‍රෑම් එක. ප්‍රොෆෙසර් දයන්ත විජේසේකර ඒක පටන් ගත්තේ මොරටු යුනිවර්සිටි එකේ චාන්සලර්. අපි එක ගොඩක් වැඩ කළා තිබෙනවා. ඒක ඉන්ටර්විව් එකෙන් ළමයාගේ බුද්ධි මට්ටම බලලා ළමයාට කළ හැකි උපරිම තැනකට ළමයාව ගෙනියනවා. ඒ නිසා සල්ලි වියදම් කරන්න එපා මේ පිටරට ඩිග්‍රීස් වලට. කොහොමත් ෆස්ට් ඩිග්‍රී එක ලංකාවේ කරන්න ඕන. ඒක මගේ විද්වත් අවවාදය. මම මගේ ඉස්කෝලේ ශාන්ත තෝමස් විද්‍යාලයේ මම 1970 A level විභාගයෙන් ලංකාවේ ප්‍රථමයා වුණා. කෙමිස්ට්‍රි, ෆිසික්ස්, බොටනි, සුවොලොජි.
ඊළඟට මම කොළඹ මෙඩිකල් ෆැකල්ටි එකේ හැම එක්සෑම් එකෙම බැච් ටොප් වුණා. එතකොට අපිට තිබුණේ මෙඩිකල් ෆැකල්ටි දෙකයි කොළඹයි පියරදෙනියයි. මම වෛද්‍ය විද්‍යාල දෙකේම බෙස්ට් ස්ටුඩන්ට් වුණා. පස්සේ මම ප්‍රොෆෙසර්ගේ කොළඹ මෙඩිකල් ප්‍රොෆෙසර්ගේ වෝඩ් එකේ රෙජිස්ට්‍රාර් වුණා. ඊට පස්සේ තමයි මම හෙඩ් ඔෆ් ඩිපාර්ට්මන්ට් ඔෆ් ෆාමකොලොජි හැටියට තව වෛද්‍ය පීඨයකට ගියේ. ඉතින් මම මේ පොඩි විස්තරය කරේ ලංකාවට මේ හොඳ මොලයක් තිබෙනවා. ඒක නාස්ති කරගන්න එපා. ඒක පිට රටවල් වල විසි කරලා දාන්න යන්න එපා. දැන් ගොඩාක් මට දැනගන්න ලැබෙනවා ගොඩක් අය પાස්පෝර්ට් හදාගෙන වීසා හදාගෙන යන්න හදනවා කියලා. ඔබගේ දරුවා ගැන උතුම් බලාපොරොත්තුවක් තියාගන්න. ඒකට කැප වෙලා වැඩ කරන්න. මේ මූලධර්ම උගන්වන්න ඕන. ඔබගේ ළමයා ෆස්ට් ඩිග්‍රී එකට පිටරට ගියොත් ඔබට ළමයා නැති වෙනවාමයි. එයාගේ චරිතය ගැන ඔබට ඉන් එහාට වග කියන්න බැරි වෙනවාමයි. ඉතින් මේ අම්මලා තාත්තලා ලංකාවේ ඉන්නවා, ළමයි පිටරට යනවා, අම්මලා තාත්තලා ලංකාවේ නාකි වෙනවා, ඒගොල්ලන්ව බලා ගන්න කවුරුත් නැහැ. මේවා මේ යහපත් රටා නෙමෙයි. මේවා මේ වර්තමාන කාලේ සංක්‍රමණික රටා සහ මම නම් හිතන විදියට මේක මේ ග්ලෝබල් ඩිනෝසාස්ලාගේ පුෂ් එකක්. රටවල් දුප්පත් වෙනවා, බ්‍රේන් ඩ්‍රේන් වෙනවා, ස්කිල් ඩ්‍රේන් වෙනවා. ඉතින් ඒක පොඩි අමතර කතන්දරයක්. ඒක ටිකක් ඒකත් හිතේ තියාගෙන ළමයින්ට උගන්වන්න ඕන. ලංකාවේ ගොඩක් දැන් ප්‍රයිවට් යුනිවර්සිටිස් තියෙනවා. ඒ නිසා ඒ ෆස්ට් ඩිග්‍රී එක ලංකාවේ කරන්න සලස්වන්න ලොකු උත්සාහයක් ගන්න කියලා මම ඉල්ලා සිටිනවා. දැන් මේ ගැන තව අහන්න ඕන නම් මට පොඩි WhatsApp කරේ එකක් දාන්න 076 313 4800. එතකොට දැන් ටයිම් ටේබල් එක හැදුවානේ. එතකොට හැන්දෑවේ 6න් පස්සේ පුළුවන් තරම් ඩිජිටල් අඩු කරන්න ඕන. පික්සල් ස්ක්‍රීන් එක අඩු කරන්න ඕන. ඒ නිසා 4K 8K ස්ක්‍රීන් දාගෙන ටෙලිවිෂන් උත් බලන්න ගියොත් සහ වාහනේ ගොඩක් LED ලයිට්ස් හයි කරොත් මේ ලයිට් බිල අඩු වෙයි. හැබැයි ළමයින්ගේ නිදා ගැනීම, ළමයින්ගේ මතක ශක්තිය ඔක්කොම අවුල් වෙන්න ගන්නවා බ්ලූ ලයිට් වලට. බ්ලූ ලයිට් reduces memory. ඉතින් හැන්දෑවේ 6න් පස්සේ මෙලටොනින් සෙක්‍රීට් වෙනවා. මෙලටොනින් කියන්නේ අපේ මොලේ තියෙන පිනියල් ග්‍රන්ථිය කියලා එකක්. ඒකෙන් ස්‍රාවය වෙන හෝමෝනයක්. ඒක ඊටාම අවශ්‍යයි සුවනින්දට, ප්‍රතිශක්තියට සහ මතකයට. ඊටාම අවශ්‍ය දේවල් නේ සුවනින්ද, මතකයේ ප්‍රතිශක්තිය. ඉතින් මේ කොවිඩ් කාලේ විශේෂයෙන්ම රැට අවශ්‍ය නින්දට බාධා කරගන්න එපා. ඉතින් ඒ නින්දට යොමු වෙන්න හැන්දෑවේ 6න් පස්සේ පුළුවන් තරම් පුතාටයි දුවටයි කියන්න ඕන ඩිජිටල් ස්ක්‍රීන් එක අඩු කරමු ඩාලින් කියලා. ඔයා දෙනු පරහට තමා සම්මතයේ පිහිටා සිට එතකොට තාත්තටයි අම්මටත් ඒක ෆලෝ අප් කරන්න සිද්ධ වෙනවා. එතකොට රෑ කාලේ හොඳ නිින්දක් කියන්නේ නිින්දෙදී අපි හීන දකින්නවා. ඒකට කියනවා REM sleep, NREM sleep. මුලින් දකින්න හීන ටිකක් අමාරුයි, වැරදිච්ච ඒවා හදිසි බය වෙන්නත් පුළුවන්. නමුත් උදේ නැගිටිනකොට හොඳ හීනයක් දැකලා උදේ නැගිටින්න. එතකොට අපේ මොලේ ලොකු ප්‍රෝග්‍රෑම් එකක් මොලේ යනවා. රාත්‍රී කාලේ අපි පාඩම් කරපු ඒවා මතක හිටින්න අපේ RAM memory එකෙන් permanent memory එකට data facts පොතේ පාඩම් කරපුවා shift කරන්නත් චරිතය හදන්නත් අපේ මොලේ GABA කියලා හෝමෝන් එකක් තියෙනවා. නියුරෝකෙමිකල් ට්‍රාන්ස්මිටර් එක. ළමයා නිින්දට යනකොට තමයි එයා බොහොම සම්මියශීලී වෙන්නේ. ඒ වෙලාවට අම්මා හරි තාත්තා හරි ළමයා ළඟ ඉන්න එක හරි හොඳ දෙයක්. එකඟ වෙන්න එපා මේ මගේ කාමරේ මම දොර වහනවා, මේක මගේ අඩවිය. ඒකට එකඟ වෙන්න බෑ. ළමෙක් ගෙදර ඉන්නකම් කාමරයට ඇතුල් වීමට අම්මට තාත්තට වගකීමක් තිබෙනවා. අයිතියක් නෙමෙයි, වගකීමක්. අයිතියකුත් තියෙනවා. ඒක රණ්ඩු කරන්න බෑ. පොඩි කාලේ ඉඳලා ළමයිගේ කාමරයට යෑම විශේෂයෙන්ම මම කියවනේ 7ට හැපි hour family hour රෑ නිින්දට වැටෙනකොට තමයි ඒගොල්ලන්ට මතක් වෙන්නේ වැරදුණු ඒවා. ඒ වැරදුණු ඒවා තාත්තා හරි අම්මා එක්ක හරි බෙදා ගන්න ඒගොල්ලන්ට අවස්ථාවක් තිබිය යුතුයි. මොකද නිින්දට නිදි කිරනකොට GABA කියලා හෝමෝන් මේ නියුරෝකෙමිකල් ට්‍රාන්ස්මිටර් එක වැඩ කරනවා. GABA මොනවද අපිට උගන්වන්නේ? සම්මියශීලී භාවය, පමන දැන ක්‍රියා කිරීම, අන් අය සැලකීම. ඉතින් අපි ඇල්කොහොල් ගත්ත ගමන්, ඊතයිල් මධ්‍යසාරයේ අණුවක් ගත්ත ගමන් මේ GABA අණුවක් මොට්ට වෙනවා, නිෂේධනය වෙනවා.
එතකොට තේ හැන්දක ඊතැල් මධ්‍යසාරයේ තේ හැන්දක ඇති අණු මං හිතන්නේ ලක්ෂයකට වඩා. එතකොට ඊතැල් මධ්‍යසාරයේ තේ හැන්දක් ගත්තොත් මොලේ ගැබා අණු 1,00,000ක් අකර්මණ්‍ය වෙනවා. මොනවද ගබා වලින් කරන්නේ? සම්මියශීලී භාවයේ පමණ දැන ක්‍රියා කිරීම, අනිත්‍ය සැලකීම. ගැබා කියන්නේ ගැමා අමයින බියුට්‍රික් ඇසිඩ්. එතකොට මේක අහන් ඉන්න අය සමහර අය ඉන්නවද දන්නේ නැහැ. ඊතල් මධ්‍යස්ථාරයේ තේ හැන්දකට වඩා ගන්න අය. මම මේ කියන්නේ තේ හැන්දක් ගත්තත් වැඩේ හරියන්නේ නැහැ කියලා. ඉතින් ඒ ගැන ප්‍රේසම් වෙන්න ඕන. මොකද දෙමව්පියෝ කරන දේවල් තමයි ළමයි ඊළඟට පුරුදු වෙන්නේ. හැබැයි මම මේ කිව්වේ කොහොමත් ළමයා නිදා ගන්න යනකොට ඒ ගැබා ක්‍රියාත්මක වෙලා එයාට එනවා සම්මිශීලී ගතියක්, බැරිදුනේවා දෙමව්පියෝ කියන්නේ හිතන ගතියක් එනවා. ඒකට ඉඩ ප්‍රස්ථා ලබන්න ඕන. ඊළඟට ළමෙක් උදේ නැගිටින්න ඕන ඉරු උදාව සමග. ළමයා හැන්දෑවේ ඉරු අවරට යන්නේක දකින්න ඕන. ඒ වෙලාවට LED ගගා ඉන්න බෑ. එළියට බෑලා ක්‍රිකට් ටිකක් ගහලා ඉරු බැස යෑම දැකලා එහෙම තමයි හවසට ලෑස්ති වෙන්නේ. උදේ ඉරු උදාව සමග නැගිටිනවා කියන්නේ 6 වෙනකොටවත් නැගිට්ටොත් හොඳයි. මොකද අපේ ඉන්සියුලින් සිස්ටම් එක සහ දවසේ කටයුතු කික් ඔෆ් වෙන්න ඕන හදිස්සියක් නැතුව. නැත්නම් ළමෙක් උදේ 8ට හරි 9ට හරි හදිස්සිය නැගිටලා ඒක හොඳ නැගිටීමක් නෙමෙයි. මතක පතක වලටත් හොඳ නැහැ, පරිවෘත්තීය පතවලටත් හොඳ නැහැ. උදේ 6 වෙනකොටවත් කොහොම හරි ළමයව නැගිට ගන්න ඕන. උදේ 5 මාට නැගිටිනවා නම් එක්සලන්ට්. ඒ කියන්නේ රෑ 11 වෙනකොටවත් නිදා ගන්න අවශ්‍යයි. මම ජීවිත කාලයක් පාඩම් කරපු කෙනෙක්. ඉතින් මම ගොඩක් වෙලාවට මේ රෑ නිදාගන්නේ උදේ වේලාවෙන් නැගිටින්න බලාගෙන. උදේ පාඩම් කිරීම තමයි මොළයට හොඳට ප්‍රත්‍යක්ෂ වන්නේ. ඒ වෙලාවට තමයි brain is at maximal functionality. ඉතින් ඔය ළමෙක්ට දී යුතු අවවාද තව ටිකක් කියන්න ඕන පැය ගත කරන හැටි. එතකොට අපි අපේ prefrontal cortex එකෙන් හිතාමතා සම්මියශීලී විධායක හිතාමතා ආරම්භය, තරණය, සාර්ථක නිමාව, well done. කවුද well done කියන්නේ? තමාම well done කියන්න ඕන. එහෙමයි ළමෙක්ගේ දියුණුව එන්නේ. එතකොට මිනිත්තු 45 ඩෝපැමින් සමග වැඩ කරනවා ඉලක්කය බලා. ඉංග්‍රීසියෙන් කියන්නේ සේලියන්ස් කියලා. ඊට පස්සේ සෙරොටොනින් කියලා නියුරෝකෙමිකල් ට්‍රාන්ස්මිටර් එකක් මොලේ තියෙනවා. ඒක ඉබේම ඩෝපැමින් අඩු වෙලා ඒ ඩෝපැමින් අඩු වෙනකොට මිනිත්තු 45ක් යනකොට අපිට හිතෙනවා දැන් අපි පොඩ්ඩක් කරපු දේ ආපහු හැරිලා බලන්න ඕන කියලා. ඒක ඩෝපැමින් වලින් එන ගතියක්. ඩෝපැමින් ඉවරයි. එතකොට ඩෝපැමින් වල වැඩේ ඉවරයි. එතකොට සෙරොටොනින් පටන් අරගෙන විචක්ෂණය, චෙක් බෑක්, සමාලෝචනය. මම මේක හරියට කරාද? මේක තව ඉම්ප්‍රූව් කරන්නේ කොහොමද? එහෙම ආපසු හැරී බලන ගතිය. ඒ ඩිජිටල් ස්ක්‍රීන් එකේ දිගට හිටියොත් ඩෝපැමින් එන්න වැඩි වෙනවා. ඒක ඩෝපැමින් ඇඩික්ෂන් එකක් වෙනවා. කොකේන් ගහුවමත් ඕක තමයි වෙන්නේ. එන්න ඩෝපැමින් වැඩි වෙනවා. ඒ නිසා ඩිජිටල් ස්ක්‍රීන් එකේ පැය 2-3ක් ඉන්න ළමයා කාලය දන්නේ නැහැ. එයාට අම්මා කිව්වොත් ඩාර්ලින් ඔයා ඩිජිටල් ස්ක්‍රීන් එකේ පැය 3ක් නේ. මේ දැන් පටන් ගත්ත විතරයි කියලා එයා ලොකු ජල්ලියක් දානවා. මොකද අපි ඉබේම පාඩම් කරගෙන යනකොට ස්වභාවික විදියට අපි එතකොට අර පැය ගාන අපි දන්නවා. පැයක් ගියා කියලා. ඒ මොකද 45 minutes dopamine salience, 15 minutes මිනිත්තු 15ක් check back, මේක improve කරන්නේ කොහොමද, මට වැරදුනේ මොනවද? ඒ check back කියන එක ජීවිත කාලීන චරිත ලක්ෂණයක් වෙනවා. එතකොට ළමයාගේ පාඩමට විතරක් නෙමෙයි චරිතයටත් වෙනවා වැරදුණු දේවල් හරි ගැස්සීම, ආපසු බලා ස්වා බැලීම. දැන් ඩිජිටල් ස්ක්‍රීන් එකේ එක දිගට ඉන්නකොට එන්න මේ ඩෝපැමින් වැඩි වෙනවා, අඩු වෙන්නේ නැහැ. ඒක හොඳ දෙයක් නෙමෙයි. එහෙම වුණොත් කරන දේවල් තිබෙනවා අපි ළඟ. ඉතින් ළමයා පාඩම් කරන තැන ලනු පැදුරක් දාන්න. barefooted පාඩම් කරන්න. එතකොට ඒක ලනු පැදුර කකුලට, ඒ කියන්නේ පාදයේ යටට දැනි. එතකොට අතින් මිරිකන්න පුළුවන් ඒවල් නිකන් මැටි හරි කමක් නැහැ. ඊළඟට peer වගේ හපන්න පුළුවන් ඒවා. සීනි නම් දෙන්නම එපා. red colored dyes දෙන්න එපා. මේගොල්ලන්ගේ පුරුද්දක් තියෙනවා හරියට කෑම වෙලාවට ඉඳගන්නේ නැති. ඒ නිසා කරුණා කරලා දවසට 3 සැරයක් හරියට කෑම වෙලාවට ඉඳවන්න ඕන පොඩි කාලේ ඉඳලා. කෑම පුරුද්ද is very important to cultivate carefully. මොකද අපි වැඩියෙන්ම සංනිවේදනය කරලා අපේ මුලේ brain brilliantම වැඩියෙන්ම තියෙන්නේ අවුරුදු 8 වෙනකන් කෑම කන වෙලාවේ.
එතකොට කෑම කනකොට ඉගෙන ගත්ත පුරුදු ජීවිත කාලීන පුරුදු වෙනවා. කෑම කන වෙලාවට ඩිජිටල් ස්ක්‍රීන් එක දැම්මොත් පොඩි කාලෙම ඒක නවත්තන්න බැරි අබ්බැහිවීමක් වෙනවා. කෑම කන වෙලාවේදී තමයි අපි සංනිවේදනය කරන්නේ, එකිනෙකාට විවෘත වෙන්නේ, පවුලේ හොඳ ගති ඇති වෙන්නේ, දීර්ඝකාලීන චරිත ලක්ෂණ ඩෙවලොප් වෙන්නේ කෑම කන වෙලාවට. ඒ නිසා කෑම කන වෙලාවට වෙන කිසිම දෙයක් කරන්න බෑ කෑම හැර. ඒ වෙලාවට නඩු විභාග පවත්වන්න බෑ. ඒ වෙලාවට ළමයාගෙන් අහන්න බෑ 9 කීයද කියලා. කෑම කන වෙලාව සම්පූර්ණයෙන්ම කෑම කන වෙලාව. ඒකට තාත්තයි අම්මයි කැප වෙන්න ඕන. කෑම කකා ටෙලිවිෂන් ස්ක්‍රීන් බලන්න බෑ. කරුණාකරලා ඔබගේ කෑම කන වෙලාවල් ස්ථාපනය කරොත් උදේ දවල් රැ ඔබගේ දරුවාගේ සම්‍යශීලී භාවය විතරක් නෙවෙයි පවුලට ලැබියව අනාගතය ගැන හිතීම, අනාගතය හොඳින් කිරීම, ඒ වගේම හොඳ චරිත ලක්ෂණ පුරුදු පුහුණු කර ගැනීම, පවුලට විශ්වාස වීම, ලොයල්ටි. දැන් අපි දන්නවා කිසිම ලොයල්ටි එකක් නැති પરම්පරාවක් හැදිලා තියෙන්නේ. ප්‍රශ්නේ පටන් ගත්තේ ගෙදරින්. යාළුවන් එන්නේ මේ ප්‍රශ්නේ පටන් ගත්තේ ගෙදර. ඒ ටික ප්ලීස් අටෙන්ඩ් කරගන්න ඕන. මේ ගැන මගේ ගොඩක් තව ක්ලිප්ස් තියෙනවා. ඒවා අවශ්‍ය නම් මට WhatsApp නම්බරයක් දාන්න 076 313 4800. මම දැන් කොච්චර වෙලා කතා කරලා තියෙනවද? සසංක මම කොච්චර වෙලා කතා කරලා තියෙනවද? 3:31 මිනිත්තු 40ක් විතර නේ. ඔව් මිනිත්තු 40ක් විතර. දැන් මම කැමති අර මම කියවනේ ඩෝපැමින් වලින් පටන් අරගෙන ඉලක්කයට වැඩ කිරීම මෙහෙම අඩු වෙලා යනවා මිනිත්තු 45. ඊළඟට සෙරටනින් වලින් විචක්ෂණය ආපසු සා බැලීම. දැන් ඔබ ජීවිත කාලයක් පැයෙන් පැය හිතාමතා ගත කිරීම, කියන්නේ පොතක් කියවනවා, පත්තරයක් බලනවා, එළියට ගිහිල්ලා ගාඩ්නින් ටිකක් කරනවා, පුතා එක්ක ගණිත පාඩමක් කරනවා. ඔබත් මුළු දවසටම පැයෙන් පැය ටයිම් ටේබල් එකක් දාගත්තොත් ඔබට අල්සයිමර් හැදෙන්නේ නැහැ. නිකන් ඔහේ පුටුවට වෙලා ටෙලිවිෂන් බල හිටියොත් අල්සයිමර් වැදෙන එක වැඩි වෙනවා. ඊළඟට ඔබ ජීවිත කාලීන පුරුද්දක් හැටියට A4 කොළ දෙකක් භාෂා A4 කොළ හතරක් භාෂා දෙකකින් ලිව්වොත්, අපි කියමු ඉංග්‍රීසි සහ සිංහල කියලා, මොනවද ලියන්නේ? ඉතින් මොනවා හරි දවසේ කටයුතු ටිකක් මෙහෙම ලියන පුරුද්ද. මේ පේනවනේ මේ ලියන පුරුද්ද තමයි මිනිහාගේ මොළය බ්‍රිලියන්ට් කරන පුරුද්ද. එතකොටත් අල්සයිමර් හැදෙන්නේ නැහැ. ඒ නිසා මේ ලිවීමේ පුරුද්ද තියාගන්න. ඒක ඔබට අයිති දෙයක්. නමුත් ළමයිනොත් කම්පියුටර් එකකින් ඉගෙන ගන්න අතර ඒගොල්ලෝ නෝට්ස් ලියන්නම අවශ්‍යයි. මේක ළමයින්ට කියලා දෙන්න ඕන. කොහොම හරි ඒගොල්ලන් නැත්තම් ඒගොල්ලෝ නිකන් ඔහේ කම්පියුටර් එකේ එක චැටුත් කරනවා. ඊට අමතරව කම්පියුටර් එකේ කරන කිසි දෙයක් මතක හිටින්නේ නැහැ නෝට්ස් ලිව්වේ නැත්තම්. නෝට්ස් ලියවන්නම අවශ්‍යයි. ඉතින් මම ඉස්කෝලේ ගොඩක මේ ලෙක්චර්ස් කරලා තියෙනවා. මම ඉස්කෝලේ වල ගුරුවරුන්ටත් මේක කියනවා නෝට්ස් ලියන්න අවශ්‍යයි කියලා. එතකොට දවසේ ටයිම් ටේබල් එක කරා. එතකොට අපි ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක් ඔෆ් thought කරා. ඒ කියන්නේ මිනිත්තු 45යි 15ක් චෙක් බෑක්. ඊළඟ පැය පටන් ගන්නවා. ඊළඟට අපි ඉරු අවරට යෑම කරා, ඉරු උදාව කරා. දැන් ළමෙක්ගේ මොලේ තියෙන පත 7ක්. ඒවා මව් කුසේ ඉඳලම හැදෙන්නේ. මව් කුසේදීම අම්මා ළමයාට කතා කරන්න ඕන, ළමයාට ඇහෙන්නක් මෙන්. මොකද වෛද්‍ය විද්‍යානුකූලව දැන් ළමයාට ඇහෙන ක්‍රමයක් තියෙනවා. එතකොට අම්මා වැඩ කරන අම්මා කෙනෙක් වුණත් ළමයාට කතා කරන්න ඕන, ගීතයක් ගායනා කරන්න ඕන, හොඳ දේවල් කතා කරන්න ඕන, ළමයාගේ අනාගතයට හොඳ දේවල්. ඒ ළමයා එක්ක සම්බන්ධකම තියාගන්න ඕන. වැඩ කරන ගමන් වුණත් පැය දෙකකට සැරයක් ඒ ආවර්ජනේ නිමග්න වෙන්න අවශ්‍යයි. ඊළඟට ළමෙක් ඉපදුනාම අම්මා ළමයා සමග ගත කරන කාලය අනුව තමයි මොලේ දියුණු වෙන්නේ. පළවෙනි අවුරුදු 3 වැඩියක්ම අම්මා සමග තමයි මොලේ දියුණු වෙන්නේ. ලබැඳියාව. ඊළඟට බාහිර ලෝකයේ ජය ගැනීම. ඊළඟ පළවෙනි අවුරුදු 3න් පස්සේ තාත්තා අත්‍යවශ්‍යයි. පළවෙනි අවුරුදු 3 තාත්තා අවශ්‍ය නැතිව නෙමෙයි. ඊළඟ අවුරුදු 3 තාත්තා තමයි සීමා කියලා දෙන්නේ. ළමයා බඩ ගන්නකොට යාට උදව් වෙන්නේ, බයිසිකල් එක තියලා තල්ලු කරන්නේ. Next stretch and next step is given by the father. Mother makes it daily safe. ඊළඟ පියවර
ඊළඟ අභියෝගය, ඊළඟ පිම්ම හැමදාම ළමයට දෙන්නේ තාත්තා. ඒ කියන්නේ හැමදාම ළමයා එක්ක ප්ලෑන් කරන්න ඕන මොනවා හරි කරන්න. දෛනිකව තිබෙන දේ කළමනාකරණය කරමින් සුරක්ෂිතතාවය දෙන්නේ අම්මා. ඉතින් මේ පොඩි කාලේ ළමයි හැදීම ගැන මෙතන ඉන්න කී දෙනෙක්ට පොඩි කාලේ ළමයි ඉන්නවද දන්නේ නැහැ. දැන් මම කැමති දෙන්න නීති 5ක්. එක ඩිජිටල් ස්ක්‍රීන් එක මිනිත්තු 35කට වඩා දෙන්නම බෑ. අපි දැන් ඉස්කෝල වලටත් කියලා තියෙන්නේ මේක. ඉතින් ඒක දැන් ඉස්කෝලේ පන්ති උරුණාට පස්සේ එයා වෙන ඩිජිටල් ගහන්න ගත්තොත් හරිම හිරියරයක් වෙනවා. 2 කෑම වෙලාවට ඩිජිටල් ස්ක්‍රීන් එක දෙන්නම බෑ. ඒ කියන්නේ තීරණයක් ගන්න ඕන. 3 මේ fast cartoons අරා මේවා හරිම සෞත්වි. ඉතින් what is the best cartoon? The cartoon that the child does not see. හොඳම කාටුන් එක මොකද්ද? ළමයා බලන්නේ නැති කාටුන් එක තමයි හොඳම කාටුන් එක. ඊළඟට හවස 6න් පස්සේ පුළුවන් තරම් ඩිජිටල් අඩු කරන්න ඕන. ඊළඟට ගෙදර LED lights වැඩි වුණොත් අර blue light එක blue සංකේතය නිල් සංකේතය පික්සල් මත ක්‍රියා කරනවා මතක අඩුවීමට, පාඩම අඩුවීමට. ඒ නිසා අඩු ගානේ ළමයා පාඩම් කරන තැනවත් LED light එකක් තියන්න එපා. CFL bomb එකක් තමයි තියන්න ඕනේ. ඔය නීති 5ක් ළමයා ගැන. එතකොට කෑම කනකොට අර හැපෙන දේවල් කන්න ඕන. ගෙදර කෑම තමයි හොඳම කෑම. මේගොල්ලෝ මේ પરම්පරාව පළතුරු වලට I hate fruit කියනවා. I hate vegetable කියනවා. ඒ මොකද මේ vegetable හපනකොට පළතුරු හපනකොට ඒගොල්ලන්ගේ ඩිජිටල් ආවේගය අඩු වෙනවා. ඉතින් හොඳ බත්පතක් කෑම යනාදී වශයෙන් දේවල් තිබෙනවා ළමයි ගැන සලකන්න ඕන. දැන් ප්‍රශ්න ටිකක් තියෙනවා නම් අහමු. නැත්නම් මම මූලික වශයෙන් කියන්න ඕන ටික මම කිව්වා මේ පත හත ඉවර කරලා ඉන්න. ඒ පළවෙනි පතේ තමයි empathic intuitive. මේක ළමයාගේ මව් කුසේදීම හැදෙන්නේ මට කොතරම් හොඳට සැලකුවාදයි මට දැනේද. එතනින් තමයි identity එන්නේ, confidence එන්නේ, empathic intuitive. එතකොට ඒ කියන්නේ සම්මියශීලී අධ්‍යාත්මික පතය. මට සලකපු හැටි කෙසේද? එලෙස තමයි එයා අනිත් අයට සලකන්නේ. 2 අනිත් අයට රිලේට් වෙන හැටි, empathic relational. අනිත් අය එක්ක සම්බන්ධ වන්නේ කෙසේද? දැන් පේනවනේ මේවා EQ IQ වලට අමතරව EQ තියෙනවා, SQ තියෙනවා. Intelligence quotient, emotional quotient, social quotient. ඔය ඔක්කොම ළමයාගේ වර්ධනය වෙන්න අවශ්‍යයි. 3 linguistic භාෂාමය ට්‍රැක් එක. අවුරුදු 3ට අඩුවෙන් ඩිජිටල් ස්ක්‍රීන් දීම තහනම් කරුණාකරලා දෙන්න එපා. ඒක ඇමරිකන් පීඩියාට්‍රික් ඇසෝසියේෂන් එකේ නීතියක්, මේ රෙකමෙන්ඩේෂන් එක. ආයෙත් මම රිපීට් කරන්නම්. අවුරුදු 3ට අඩු ළමයාට ඩිජිටල් ස්ක්‍රීන් එක දෙන්නම එපා ප්ලීස්. දුන්නොත් ළමයාගේ භාෂාව හිර වෙනවා. අවුරුදු 3ට ඉස්සෙල්ලා ළමෙක්ට භාෂාවේ ෆොනීම්ස්, ව්‍යුහ, ස්වර ව්‍යුහ, මේ ග්‍රැමර් ව්‍යුහ භාෂා 2කින් අවශෝෂණය කරන්න පුළුවන් ඉබේම. මම නම් හිතන්නේ ඒක ගෝඩ්ගේ ගිෆ්ට් එකක් කියලා. ඔබ ගිහිල්ලා ඩිජිටල් ස්ක්‍රීන් එක දුන්නොත් ළමයාගේ භාෂාව හිර වෙනවා. අපේ empathic learning center එකට එන ළමයින්ගෙන් 40%ක් වෙන්නේ අම්මලා තාත්තලා වේලාවෙන් ඩිජිටල් ස්ක්‍රීන් එක දීලා අවුරුදු 6 වෙනකොට ළමයාට භාෂාව හැදෙන්නේ නැහැ. පොඩි කාලේ ළමයා ඩිජිටල් ස්ක්‍රීන් එකේ ඇහෙන ඒවා ගිරවා වගේ කතා කරනවා. එතකොට දෙමව්පියෝ කියනවා අපේ ළමයා හරි බ්‍රයිට් අනේ. බ්‍රයිට් නෙමෙයි ගිරවා වගේ කතා කරන්නේ. අවුරුදු 6 පහු වෙනකොට ළමයාට භාෂාව කරගන්න බැරි වෙනවා. මේක බාල අපරාධයක්. ළමා අපචාරයක්. කරුණා කළා. අවුරුදු 3ට අඩුවෙන් ළමයාට ඩිජිටල් ස්ක්‍රීන් එක දෙන්න එපා. ඒ ලින්ග්විස්ටික් ට්‍රැක් එක. ජීවිත කාලයක් ළමයා පොත් කියවන්න ඕන, අකුරු ලියන්නම ඕන. ඩිජිටල් ස්ක්‍රීන් එකේ ඉගෙන ගත්තත් නෝට්ස් ලියන්නම ඕන. එතකොට තමයි බ්‍රේන් බ්‍රිලියන්ට් වෙන්නේ. 4 වෙනි ට්‍රැක් එක ලොජිකල් මැතමැටිකල් ට්‍රැක් එකක්. මැනේජ්මන්ට් ඒකත් වර්ධනය වෙන්න ඕන. ඒකට පොඩි කාලේ ඉඳලම අපි පසල්ස් දෙනවා, මෙකැනොසෙට් දෙනවා, හදන දේවල් දෙනවා. මේ ඇඟිලි කැරකෙන ප්‍රමාණයට, අත් ඇඟිලි පාද ඇඟිලි ගැවසෙන ප්‍රමාණයට තමයි ළමයිගේ මොලේ දියුණු වෙන්නේ. ඩිජිටල් ස්ක්‍රීන් එක නිකන් දුන්නොත් ළමයා එක දිහා බලන් ඉන්නවා. ස්ක්‍රීන් is smart, boy is stupid. දැන් මම මේ ගැන ගොඩාක් පොත් ලියලා තිබෙනවා. එයින් ටිකක් මම මේ පෙන්වන්න හදන්නේ. මගේ පොත් තිබෙනවා සරසබ්බිය
පොත් සාප්පුවල ඩොක්ටර් ලලිත් මෙන්ඩිස්ගේ පොත් ඇහුවොත් ඒගොල්ලෝ දෙයි සහ විජිතයාපා පොත් සාප්පුවල ගොඩක් පොත් තිබෙනවා මේ ශික්ෂණයට අදාළ පොත් ළමා මනස ළමා ශික්ෂණය ඩොක්ටර් ලලිත් මෙන්ඩිස්ගේ පොත් ඉල්ලුවොත් ඒවා සරසවිය පොත් සාප්පුවෙන් ඒගොල්ලෝ පෙන්නලා දෙයි ලංකාවේ ඕන තැනක සරසවිය පොත් සාප්පුවේ ඩොක්ටර් ලලිත් මෙන්ඩිස්ගේ පොත් ලියුවොත් ගොඩක් පොත් තිබෙනවා අම්මලා තාත්තලා කියවන්න ඕන ඒවා ළමයි එක්ක කියවන්න පුළුවන් ඒවා ගුරුවරු විශේෂයෙන්ම අධ්‍යාපනයේ ක්ෂේත්‍රයේ ඉන්න අය කියවන්න ඕන ඒවා මම හිතන්නේ මම පොත් සෙට් එකක් තෑගි දෙන්නම් ගවනගේ ලයිබ්‍රරි එකට ඒකෙන් බලාගත්ත හැකි පොත් කොයි වගේද කියලා. ඔව්. එතකොට මම කැමතියි මේකට සහභාගී වූ අයට පොඩි පොතක් තෑග්ගක් ලෙස එවන්න. ඔබගේ ඇඩ්‍රස් එක අර WhatsApp නම්බරයට එවන්න 076 313 4800. මොකද මේ විෂය ඊටාම වැදගත් විෂයක් නිසා. එතකොට මම අන්තිමට කිව්වේ අර එතකොට තව ට්‍රැක්ස් තුනක් තිබෙනවා. තව ට්‍රැක්ස් තුනක් තියෙනවා. මම කියවනේ දැන් එක්සිකියුටිව් එම්පැතික්, එක්සිකියුටිව් රිලේෂනල්, ලින්ග්විස්ටික් භාෂාමය, මැනේජ්මන්ට් ලොජිකල් තාර්කික කළමනාකරණය. ඊළඟ ට්‍රැක්ස් තුන ගම්ම්‍ය, ශ්‍රව්‍ය, දෘශ්‍ය, කයිනිස්තටික්, ඔඩිටරි, විෂුවල්. දැන් ඔයගලන්ට තේරෙයි ඒ ට්‍රැක්ස් තුන තමයි වැඩියෙන්ම වර්ධනය වෙන්නේ ඩිජිටල් ස්ක්‍රීන් එකේ ඉන්නකොට. ඒ ට්‍රැක්ස් තුන වර්ධනය වෙනකොට ඉස්සරහ ට්‍රැක්ස් 4 නිෂේධනය වෙනවා. ඒකයි ළමෙක්ව ඩිජිටල් ස්ක්‍රීන් එකේ වැඩිය දාන්න එපා කියන්නේ. දැම්මම මොකද වෙන්නේ? ළමයාගේ අවධාන උණතාවයක් එනවා. ළමයා අධිගම්ම්‍ය වෙනවා. attention deficit, අධිගම්ම්‍ය, impulsive, අධික්‍රිය වෙනවා, hyperactivity වෙනවා. ඒකට තමයි අපි ડોක්ටර්ස්ලා කියන්නේ ADHD කියලා. attention deficit hyperactivity disorder. මම මේ ගැන සෙමිනාර් එකක් කරා SLM එකට 2019 දී. ඒ ගැන ෆුල් සෙමිනාර් එකක් තිබෙනවා. තියෙන්නේ ඉංග්‍රීසියෙන්. ඔබ මට WhatsApp නම්බරේ එවුවොත් මම ඒක ඔබට එවන්නම්. කවුරු ඒක සිංහලෙන් පරිවර්තනය කරත් හොඳයි. හැබැයි ඒක විද්වත් එකක්. ඒක කියවන්න අවශ්‍යයි এডুকেෂන් ෆීල්ඩ් එකේ ඉන්න අය. ඒකේ මම කියලා තියෙනවා ළමයින්ගේ attention deficit, learning disabilities ආවම අපි innovation එකක් කරලා තියෙනවා empathic motor therapy කියලා. ඒක අපේ empathic learning center එක තියෙන බොරැල්ලේ. ඉස්සර ගොඩක් සෙනග එනවා මාව හම්බ වෙන්නත් එනවා. මේ කාලේ මේ COVID නිසා අපි ඒවා ටිකක් අඩු කරලා තිබෙන්නේ. ඔය පත හතෙන් තමයි අපේ ජීවිතයේ ඒ පත හත ඊට ඉස්සෙල්ලා මම කිව්වා faculty. ඉතින් අපි thank you for listening. අපි මම හිතන්නේ පැයකට කිට්ටු වෙන්න වගේ කතා කරා. දැන් මම නවතින්නයි බලාපොරොත්තු.